හරි. අපි මුලින්ම බලමු කොහොමද AutoCAD වල new drawing sheet එකක් open කරගන්නේ කියලා. මුලින්ම මම මේ විදිහට open කරගන්නවා AutoCAD software එක. ඔයාලට මුලින්ම පෙන්වන්නේ මේ වගේ interface එකක්. මේක තමයි අපිට මුලින්ම AutoCAD software එක open කරාම හම්බෙන interface එක. මේ window එකේ වම් පැත්තේ කොනේම තියෙනවා AutoCAD software එකේ icon එක. ඒක උඩ click කරලා new කියන එකට ගියාම ඔයාලට එනවා මේ වගේ window එකක්. ඔයාලට පේනවා ඇති ඒක default select වෙලා තියෙනවා ACAD.dwd කියලා template එකක්. ඒක ඒ විදිහටම තියාගෙන අපි මෙතන තියෙන open button එක click කරලා මේ විදිහට new drawing sheet එකක් open කරගන්නවා. අපි AutoCAD එක වැඩ කරද්දී අපිට අත්‍යවශ්‍යම tools ටිකක් තියෙනවා. අපි දැන් කතා කරමු ඒ tools මොනවද කියලා. මේ විදිහට ඔයගලන්ට පේන උඩ bar එකක්. ඒ bar එකේ home, insert, annotate, parametric, view වගේ tab ගොඩක් තියෙනවා. මේක අපිට ඕන වෙන්නේ මේ home කියන එකයි, insert එකයි, annotate කියන එකයි තමයි ගොඩක්ම ඕන වෙන්නේ. මේ වගේ අපි ගත්තාම අපි drawing එකක් අදිද්දී අපිට අත්‍යවශ්‍යම tool එක තමයි line tool එක. ඊට පස්සේ ආයි මේ වගේ circle tool එකක් තියෙනවා, rectangle tool එකක් තියෙනවා, polygon tool එකක් තියෙනවා. මෙතන expand කරාම තව එක එක tools තියෙනවා ගොඩක්. ඊට පස්සේ අපිට අඳින line එකක් අපි හිතමු මේ විදිහට මම නිකන් line එකක් අඳ ගන්නවා. මේ line එක මට move කරන්න ඕන නම් මේ විදිහට line එක select කරලා move කිරීමේ හැකියාවක් තියෙනවා. මේ move tool එක ඊට පස්සේ මේ වගේ line එක rotate කරන්න trim tool එක සහ extend tool එක ගැන පස්සේ කියලා දෙන්නම්. ඒක දැන් අවශ්‍ය නැහැ. ඊට පස්සේ මේ වගේ තව tool ගොඩක් තියෙනවා. ඔයගලන්ට මේ tool එක ගැන වැඩි ඉස්සර දැනගන්න ඕන නම් ඔයගලන්ට මේ tool එකට ගිහිල්ලා cursor එක ටික වෙලාවක් තියන් ඉන්න. එතකොට tool එක example එකක් එක්ක මේ විදිහට පල්ලෙහාට expand වෙනවා. මම ඔයාලට පෙන්නන්නම් මම AutoCAD use කරලා ඇඳගත්ත plan එකක් මොන වගේද කියලා. මේ තියෙන්නේ මම AutoCAD use කරලා ඇඳපු plan එකක්. අපි AutoCAD use කරලා plan එකක් අඳිද්දී මේ විදිහට තට්ටු දෙක ගන්න ground floor එකයි up floor එකයි කියලා දෙකක් අඳ ගන්න ඕනේ. ඊට පස්සේ එකත් එක්ක මේ ගෙදර plan එකට දාලා front elevation එක අඳ ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ xx කියලා පෙන්වන මේ line එකෙන් ගෙදර හරස් කඩක් ඉඳලා පෙන්වන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට detail table එකක් දෙන්න ඕනේ අදාළ දොර ජනල් වල. ඊට පස්සේ මෙතන පෙන්නලා තියෙනවා concrete එක වැටෙන්න ඕනේ කොහොමද, foundation එක මොන විදිහට දෙන්න ඕනේ. ඒ වගේ දේවල්. මේ දින full plan එක. මේක තමයි ඔයගොල්ලෝ house plan එකක් විදිහට අතට ලැබෙන අතට කොලයක හම්බෙන drawing එකේ soft copy interface එක. මම දැන් පෙන්නන්නම් මේ මම පෙන්නපු plan එකේම 3D plan එක. මේ තියෙන 3D plan එක ඒ house එකමයි. මේක තමයි අඳින්න පවතින plan එක. සම්පූර්ණයෙන් වැඩි ඉවර කරලා නැහැ. drawing එක design එක ඇඳලා ඉවරයි. materials වල ප්‍රශ්නයක් තියෙන. ඒ කියන්නේ දැන් tiles වලට අදාළ පාට, වතුරට අදාළ පාට, ඒ වගේ දේවල් දාන්න තියෙනවා. මේක තමයි ඉතින් AutoCAD වලින් කරන්න පුළුවන් දේවල්. මීට එහා දේවල් කරන්න පුළුවන් තව. ඉස්සරහට බලමු කොහොමද කරන්න කියලා. මේ වගේ හැමදේම ඉතින් channel එක තියෙන ඉඳන් සම්පූර්ණයෙන් ඩිසයින් කරගෙන යන්න ඕනේ. 3D plan එක නම් සාමාන්‍යයෙන් ලේසි නෑ. ගොඩ කාලයක් යනවා. හැම වෙලේම මේ tools අතට හුරු කරගන්න එක තමයි කරන්න ඕනේ. practice කරලා ආඩ plan එකක් හම්බුනොත් ඒක ආයෙ අඳලා බලන්න ඔයාලට AutoCAD වලින් අඳින්න පුළුවන්ද කියලා. ගෙදර තියෙන plan එක අරගෙන
ඇඳලා බලන්න මම මේ ලෙසන් එක ඉවරනාට පස්සේ අඳින්න පුළුවන්ද කියලා බලන්න. වැඩි දෙයක් නෑ. ලයින්ස් කර්ව් ලයින්ස් වගේ දේවල් එහාට මෙහාට කර කර අඳින්න තමයි තියෙන්නේ 2D ප්ලෑන් එකේ නම්. ඉස්සරහට මම තව ලේසි සොෆ්ට්වෙයාර් ටිකක් අරන් එන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හැමෝම බලාපොරොත්තු වෙනවා සමු ගන්නවා. සුබ දවසක්.